ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා මේ ඌරු මස් බයිට් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඇත්තටම මේක බයිට් එකක් වගේම තමයි. නමුත් මේක සාමාන්‍ය ඔයගොල්ලෝගේ මේ ආහාරයකට එකතු කරගන්න පුළුවන්. ඉතින් අද මම මේ කියලා දෙන්නේ ඔයාලට මම වෙනම සෝස් එකක් හදලා, ඒ කියන්නේ බාබිකියු සෝස් එකක් එක්ක තවත් අපි සෝස් දෙකක් එකතු කරලා හදාගෙන මේක ලේසියෙන්ම ඔයාලට හදාගන්න පුළුවන්. මම දන්නවා සමහර අය මේක මේ ෆෝක් කන්න කැමති නෑ. නමුත් මට ගොඩක් අය ඉල්ලීම කරා මේ ෆෝක් වලින් මේ වගේ බයිට් එකක් හදන්න කියලා. ඉතින් ඒක නිසා තමයි අද මම මේ ඔයාලට කියලා දෙන්නේ කොහොමද හදාගන්නේ කියලා. අපි දැන් බලමු ඒක කොහොමද හදන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ පෝක් බෙලි එක. මම මේ පොඩියට කෑලි කපාගෙන තියෙනවා. ඉතින් මම ගොඩාක්ම පොඩි කරන්න ගියෙත් නෑ. සාමාන්‍ය ගානට මම කපාගෙන තියෙන්නේ. ඊළඟට මෙතන මම සෝස් එකක් හදාගෙන තියෙනවා. ඒකෙදි මම එකතු කරලා තියෙනවා බාබිකියු සෝස්, ඊළඟට ටොමැටෝ සෝස් සහ ස්වීට් සෝයා සෝස් එක මම එකතු කරන් තියෙනවා. ඉතින් ඒක තමයි මම දැන් ඔයාලට පෙන්නන්නේ මේ කවලම් කළා. මේ විදිහට මම කවලම් කරගන්නවා. මේක තමයි සෝස් එක. ඊළඟට මට තියෙනවා අමු පහේ තියෙන මෙතන. ඊළඟට chili powder තියෙනවා. ඊළඟට ඉඟුරු සුදු ලුණු තියෙනවා, ගම්මිරිස් තියෙනවා, ලුණු තියෙනවා. ඊළඟට මම විනිගර් පොඩ්ඩක් පාවිච්චි කරනවා මේකට විනාකිරි. හේතුව මේක මට මස් එක පොඩ්ඩක් බුරුල් වෙන්න ඕන නිසා. සහ ඊළඟට මට කපාගත්තු ලුණු තියෙනවා. ඉතින් මේ ටික තමයි මට ප්‍රධාන වශයෙන් මේකට අවශ්‍ය වෙන්නේ. සහ තෙල්. ඉතින් මම කරන්නේ මුලින්ම මේක මැරිනේට් කරගන්න. ඒකෙදි මම පාවිච්චි කරනවා හීන කපාගත්ත සුදු ලුණු, ඊළඟට ඉඟුරු මේ පේස්ට් එක මට හම්බුණා. මම ඒක පාවිච්චි කරනවා. ඊළඟට තමයි මිරිස් කුඩු ස්වල්පයක් මේකට මම එකතු කරනවා. මේ විදිහට සහ 3-5. ඒත් එකම ලුණු වැඩි කරගන්න එපා පොක් එකට. ඉතින් ස්වල්ප එකතු කරන සහ මේකට මම විනාකිරි පොඩ්ඩක් මේ විදිහට එකතු කරනවා. ඊළඟට මේ සෝස් එකේ මම ටිකක් මේ වෙලාව එකතු කරන මේකට මේ මැරිනේට් කිරීමට. මේකෙන් පොඩ්ඩක් එකතු කරනවා. ඉතින් ඔයගලන්ට තවත් කැමති නම් මේ සෝස් එකතු කරන්න පුළුවන්. නමුත් බොහොම ටිකයි අපිට අවශ්‍ය වෙන්නේ. සහ මට තෙල් ටිකක් අවශ්‍ය වෙනවා. දාලා අපි මේක හොඳට කලවම් කරගන්න ඕන. ඒ කලවම් කරලා පැය භාගයක් පැයක් විතර ඒ වගේ ප්‍රමාණයක් මේක තියෙන්න ඕන. පොඩ්ඩක් මේක හොඳට මේ ෆ්ලේවර් එක හොඳට මේකට උරා ගන්න. එතකොට මේ විනයගත් එක පොඩ්ඩක් මස් ටිකට හොඳට මේක රෙස්ට් වෙනවා. ඊට පස්සේ මම මේක පැය භාගයකට පස්සේ මම මේ විදිහට තියලා මම මේක මේ පෑන් එකට දාලා මේක උයා ගන්නවා. ඉතින් මම මේක මෙහෙම තියලා මම ඔයගලන්ට කියලා දෙන්නම් මේක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මම මේ වගේ පෑන් එකක් ඉපේ තිබ්බා. ඒක තියලා ඊට පස්සේ මේ වගේ තෙල් පොඩ්ඩක් මම මේ විදිහට දා ගන්නවා. මතක තියාගන්න මේක උයද්දි ඔයගොල්ලෝ මතක තියාගත්තු දේ තමයි මේක ගොඩාක් තද ගින්දරෙන් උයා ගන්න එක. මේක හොඳට තැම්බෙන්න ඕනේ. ඒක නිසා ඒ විදිහට තමයි මේක හදාගන්නේ. ඉතින් හොඳට මේක මේ මම පෑන් එක හොඳට රත් වෙලා තියෙන්නේ. ඒ නිසා මම මේ විදිහට මේක දානවා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මම මේක හොඳට ෆීල් කරගත්තා. දැන් මේක අඩු ගින්දරෙන් මේක විනාඩි 15ක් විතර. නමුත් මේක අනිවාර්යයෙන්ම කුක් වෙන්න ඕනේ. ඒක නිසා මේක අමුයෙන් කන්න පුළුවන් එකක් නෙවෙයි. මේක වහලා විනාඩි 15ක් විතර මේ විදිහට මීට අඩු ගින්දරෙන් කුක් වෙන්න ආරෙමු. ඊට පස්සේ අපි ත්‍රිතික පෙන්නන්න කොහොමද ඒක කරන්නේ කියලා. ඒ නිසා මේක මතක තියාගන්න මේක පොඩ්ඩක් වහලා තියන්න. මේ විදිහට මේක තැම්බෙන්න ඕනේ. ඉතින් දැන් මම මේක සැරෙන් සැරේ අතරම බැලුවා. බල්ලිගල දැන් මේ දැන් තව ටිකක් කියලා මම තියලා මම බලන්නේ කොහොමද තත්ති කියලා. දැන් ඔයගොල්ලෝ පේනවා ඇති මේක හොඳට මේ පෙනුම තියෙනවා. දැන් ඒක තැම්බිලා ගතිය තියෙනවා. ඔයගොල්ලෝ පේන්නේ නැති. මේක දැන් හොඳට තැම්බිලා තියෙන්නේ. දැන් මම මේකට කරන්නේ මම ඊළඟ කියනවා මේ සෝස් එක ඔයගොල්ලෝ මම දෙන්නකෝ. ඒක මම මේ විදිහට එකතු කරනවා මේකට. මේ සෝස් එක දැම්මන් පස්සේ ගොඩක් වෙලා අපි මේක කුක් කරන්නේ නැහැ. ඒ දාලා ඉවරලා ඊට පස්සේ මම ලුණු ටික එකතු කරන මේ විදිහට ගම්මිරිස් මේ විදිහට එකතු කරනවා. ඊළඟට කෑලි මිරිස් ටිකත් මම මේ විදිහට එකතු කරනවා වෙන්න. ඒක කරලා ගින්දර අඩුවෙන් තියෙන්නේ. ගින්දර වැඩි කරන්න. ඊට පස්සේ මම මේ විදිහට මේක හොඳට
කලවම් කරලා ගන්නවා. සෝස් මදින් දාගන්න පුළුවන්. රස බලුවා. ඊට පස්සේ අපි මේ විදිහට හොඳයි හොඳ පෙනුම තියෙනවා. හොඳ සුවඳකුත් තියෙනවා. දැන් මම මේක ප්ලේට් එකට දාලා ඔයගලන්ට පෙන්නන්නම්. මේ කොහොමද මේක අවසානයේ අපි ඉවර කරන්නේ කියලා. ඉතින් මේ විදිහට අපි ප්ලේට් එකට දාගන්නවා. ඉතින් මේ තමයි මම හදාගත්ත මේ පෝක් බයිට් එක. ඉතින් ඔයගොල්ලෝ පේනවා ඇති හොඳ පෙනුමක් තියෙනවා, පාටත් හොඳටම තියෙනවා, රසත් හොඳටම තියෙනවා. ඒ කියන්නේ මතක තියාගන්න අර පොඩි ෆැට් එකත් එක තමයි. ඒ කියන්නේ අර ඔයගොල්ලෝ දන්නවා ඇති ඒකේ මේ මස් ඒ තෙල් කෑල්ල ඒකත් එක තමයි මේක උයා ගන්න ඕනේ. එතකොට තමයි මේ වගේ හොඳට තෙල් ගතියත් එක එන්නේ. ඉතින් මේක මේ කන අය දන්නවා මේකේ තියෙන රස කොහොමද කියලා. ඔන්න ඉතින් ඔයගොල්ලෝ බලාගත්ත මේක කොහොමද හදන්නේ. ඉතින් ඔයගොල්ලෝ හදන්න මේක මොකද ගොඩක් අය මම දන්නවා මේක සමහර අය ගොඩක් ආසයි මේක කන්න. ඉතින් ඔයගොල්ලෝ හදලා බලන්න. හදලා බලලා මොනවා හරි කමෙන්ට් එකක් තියෙනවා මට කමෙන්ට් කරන්න. ඊළඟට මොන මේ ඔයගොල්ලෝ දන්නවා ඇති අපේ travel Facebook page එක තියෙනවා. ඉතින් ඔයගලන්ට අපේ වීඩියෝ වල අපේ පහුගිය කාලේ වීඩියෝ වල තියෙන යම්කිසි ගැටලු තියෙනවා නම් ඒවත් අපිට ඉදිරිපත් කරන්න. මම ඔයගලන්ට මට පුළුවන් හැම වෙලාවෙම මේකට පිළිතුරු දෙන්න කැමති වෙනවා. ඉතින් මම හිතනවා අද දවසේ මේ වීඩියෝ එකකින් යමක් ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මේ අලුත් වීඩියෝ එකක් හම්බෙනතුරු අපි ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.